ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ තියෙන්නේ තල බෝල. තල ගුලි හදාගන්නේ මේ විදියටමයි. මීට කලින් තල අග්ගලා වීඩියෝ එක කරද්දී මම ඔයාලට තල ඇටවල ಗುಣ කියලා දුන්නා. ඉතින් මෙතෙන්දී තලවලට කිතුල් හකුරුත් එකතු වුනහම තවත් ගුණදායකයි ඒ වගේම රසයි. බලමු මොනවද ඕන කරන්න කියලා. මෙතෙන්දී ඇත්තටම ප්‍රධාන අමුද්‍රව්‍ය දෙකයි ඕන වෙන්නේ තල ඇට සහ කිතුල් හකුරු. මම තල ඇට ග්‍රෑම් 100ක් එක්ක කිතුල් හකුරු ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. කිතුල් හකුරු ටිකක් අඩු වුණාට ගැටලුවක් නැහැ. ඊළඟට ලුණු පිංචක් ඕන වෙනවා. මුලින්ම මම තල ඇට ග්‍රෑම් 100 මේ විදිහට තාච්චිට දාලා චුට්ටක් බැද ගන්නවා. මේක හොඳට සුවඳ එනකන් ඊව නැත්නම් අල්ලුවාම වැලි විදිහට දැනෙනකන් පොඩ්ඩක් බැදගත්තම ඇති. පාට වෙනස් වෙන්න ඕනේ නැහැ. දැන් තල ඇට ටික වැදිලා ඇති. මම මේක වාචනින් අයින් කරලා පොඩ්ඩක් නිවෙන්න තියා ගන්නවා. ඊළඟට මම අද මේක හදාගන්නේ ග්‍රයින්ඩ් එකේ. ග්‍රයින්ඩ් එකට මම මේ විදිහට තල ඇට ටික දා ගන්නවා. ඒකටම හකුරුත් එකතු කර ගන්නවා. ගාගත් හකුරු. ඊළඟ ලුණු පිංචකුත් එකතු කරනවා. ලුණු ටික ටික විසිරෙන්න දාගත්තොත් හොඳයි. ඇත්තටම මේක ග්‍රයින්ඩ් එකක් නැත්නම් අපිට වංගෙඩිය කොටලා වුණත් ගන්න පුළුවන්. ඊළඟට මේක විනාඩි 3-4ක් මේ විදිහට ග්‍රයින්ඩ් කර ගන්නවා. වැඩි වෙලාවක් යන්නේ නැහැ. දැන් අපිට පදම මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් මේක ගුලි කරන්න පුළුවන් විදිහටම අපිට ලැබෙලා තියෙනවා. මේක මම දැන් භාජනයෙන් අයින් කර ගන්නවා. ග්‍රයින්ඩ් එකෙන් මේ විදිහට භාජනයකට දාගත්තා. දැන් ඉතින් මේක අපිට අවශ්‍ය ප්‍රමාණයට ගුලි කරගන්නයි තියෙන්නේ. ගුලි කරගන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් අර කඩේ තියෙන අපි තල කැරලි ගන්න විදිහට සිලින්ඩරේ විදිහට පුංචි කෑලි වලට හදාගෙන තෙල් කඩදාසි ගොතලා ගන්න. ඉතින් කොහොම හැදුවත් මේ තල බෝලේ නැත්නම් තල ගුලි බොහොම ප්‍රණීත රස කැවිලි වර්ගයක්. ඔයාලගේ හවස තේ වලට හදලා පවුල හැමෝමත් එක්ක රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.